ඔයා ලෝවස්ට් කැපිටල් එකක් ඉන්වෙස්ට් කරලා up to 10% rental return එකක් ගන්න බලාපොරොත්තු වෙන් ඉන්නවද? ඔයාට මේ ප්‍රොජෙක්ට් එක ගන්න පුළුවන්. ඒක කොහොමද ගන්න කියලා මම ඔයාට කියලා දෙන්නම්. ඉතින් ඔයා බැලුවොත් මේ ප්‍රොජෙක්ට් එක තියෙන ලොකේෂන් එකේ one bedroom එකක් මාකට් ප්‍රයිස් එක 1.3 million, which is 350,000 US dollars. හැබැයි මේ ප්‍රොජෙක්ට් එකේ ඔයාට මට one bedroom එකක් 800,000 dirhams වලට අරන් දෙන්න පුළුවන්, which is 220,000 US dollars. හැබැයි ඔයා ready cash buyer කෙනෙක් වෙන්න ඕන. ඉතින් මේ ප්‍රොජෙක්ට් එක තියෙන මේ ලොකේෂන් එකේ අද මාකට් රෙන්ට් එක බැලුවොත් 75,000 dirhams per year, which is US dollars 20,000. Reason එක තමයි ෂේක් සායිද් රෝඩ් එක. ඒ වගේම මැට්‍රෝ ස්ටේෂන් එක. ඒ මැට්‍රෝ ස්ටේෂන් එක already exist. ඔයාලට තියෙන්නේ 10 minutes walking distance එකක් තමයි තියෙන්නේ මේ මැට්‍රෝ ස්ටේෂන් එකට. ඒ විතරක් නෙවෙයි, ඔයාලට 20 minutes drive තමයි අල් මක්තුම් ඉන්ටර්නැෂනල් එයාපෝට් එකට. ඉතින් ඔයාලම හිතන්න මේ වගේ ලොකේෂන් එක අද මේ වගේ රෙන්ට් එකක් මේ කට්ටිය ගේන් කරනවා නම් ෆියුචර් එකේ කොච්චර රෙන්ටල් රිටර්න් එකක් ගන්න පුළුවන්ද කියලා. ඉතින් ඔයාලටත් ගන්න ඕන නම් මේ වගේ යුනිට් එකක් මේ ප්‍රොජෙක්ට් එකේ මාව කන්ටැක්ට් කරන්න. ඔයා කෑෂ් බයර් කෙනෙක් නම්.